ආයුබෝවන්. ඔයාලට මම පොරොන්දු වෙච්ච විදිහටම අද දවසේදී කියලා දෙන්නේ අතීත වර්තමාන සහ අනාගත කාල තුනෙන්ම අපි මෙච්චර දවසක් ඉගෙන ගත්ත ක්‍රියාපද සරල වාක්‍යයක් තුල යොදාගන්නේ කොහොමද කියලා. මෙච්චර කල් ඉගෙන ගත්ත ක්‍රියාපද හොඳින් කටපාඩම් තියෙන කෙනාට මේ පාඩම් ඉතාම ලේසි වෙනවා. මම කනවා. I eat. මම කෑවා. අන්න එතකොට ඔයාට අතීත කාල ක්‍රියාපදයේ කටපාඩම් තියෙන්න ඕනේ. I ate. මම කන්නම්. I will eat. ඒක අපිට කෙටි කරලා කියන්නත් පුළුවන්. I will කෙටි වුණාම අපි කියවන්නේ I'll කියලා. I'll eat. ඉතින් කතාවේදී අපිට ගොඩක් පහසුයි පාවිච්චි කරන්න I'll eat කියලා කියනවනම්. I will eat, I'll eat. නැවතත් බලමු. මම කනවා, I eat. මම කෑවා, I ate. මම කන්නම්, I will eat. Or else you can say I'll eat. ඔයා කනවා, you eat. ඔයා කෑවා, you ate. ඔයා කාවි, you will eat. අපි you will කියන එක කෙටි කරලා කියවන්නේ you'll eat. You'll eat. අපි කනවා. We eat. අපි කෑවා. We ate. අපි කාවි. එහෙම නැත්නම් අපි කියනවා අපි කන්නම්. We will eat. We will කෙටි කරලා අපි කියවන්නේ කොහොමද? We'll eat. Will කියලා තව වචනයක් තියෙනවා. Will කියන්නේ රෝදය. ඔවුන් කනවා. They eat. ඔවුන් කෑවා. They ate. ඔවුන් කාවි. They will eat. මෙතනදී they will කෙටි කරලා they'll eat. මේ විදිහට පාවිච්චි කරන්න පුළුවන්. They'll eat. ඔහු කනවා. He eats. ඔන්න දැන් ඔයාට අවශ්‍ය වෙනවා ක්‍රියාපදයක් ඒක වචන කරලා යොදා ගන්නට he, she, it වැනි පද සමග. මේ සම්බන්ධව මම ඔයාට මීට කලින් පාඩමකදී උගන්වලා තියෙනවා. ඒ නිසා channel එකේ වීඩියෝස් නරඹන්න ඔයා තාමත් මැද ඉඳන් නම් ඔයා අනිවාර්යයෙන්ම channel එකේ මුල ඉඳන් තියෙන වීඩියෝස් ටික හොඳින් ඉගෙන ගන්න. ඒවා අධ්‍යයනය කරන්න. එතකොට තමයි මේ පාඩම් සියල්ල අපූර්වට ඔයාට තේරෙන්නේ. ක්‍රියාපදයක් ඒක වචනයට හරවන්නා වූ ආකාර සියල්ලම මම ඔයාට අඩු නැතුව ඒ පාඩම් වලදී උගන්වලා තියෙනවා. ඒක බලපු නැති අය අනිවාර්යයෙන්ම බලන්න. ඔහු කනවා. He eats. ඔහු කෑවා. He ate. ඔහු කාවි. He will eat. He will කෙටි වෙච්චාම he'll කියලා අපි උච්චාරණය කරනවා. He'll eat. එතකොට මෙතනදී ඉගෙන ගන්න තියෙන විශේෂ දේ තමයි වර්තමාන කාලයේදී පමණක් ක්‍රියාපදය ඒක වචනයට හැරිලා වෙනස් වෙනවා. He eats කියලා. නමුත් අතීත කාලයේදී අනාගත කාලයේදී සාමාන්‍යයෙන් අනෙක් කතරු පද සමග යෙදුනා වගේමයි මේගොල්ලෝ එකත් යෙදෙන්නේ. ඇය කනවා. She eats. ඇය කෑවා. She ate. ඇය කාවි. She will eat. මෙතනදී she will කෙටි කරලා අපි කියවනවා she'll කියලා. She'll eat. ඌ කනවා. It eats. ඌ කෑවා. It ate. ඌ කාවි. It will eat. අපි it will කෙටි කරපුවාම it will කියලා කියවනවා. It will eat. ඒ විතරක් නෙමෙයි. මෙන්න මේ වාගේ වෙනත් පද සමගත් මේක මේ විදිහට පාවිච්චි කරන්න ඉගෙන ගන්න ඕනේ. මගේ අම්මා කනවා. My mother eats. මගේ අම්මා කෑවා. My mother ate. මගේ අම්මා කාවි. My mother will eat. ඒත් එක්කම ඔයා දැනගන්න ඕනේ වෙනත් බහුවචන කතරු පද සමගත් මේක පාවිච්චි කරන්නේ කොහොමද කියලා. අපි පොඩි උදාහරණයක් ගමු. කුරුල්ලෝ කනවා. Birds eat. කුරුල්ලෝ කෑවා. Birds ate. කුරුල්ලෝ කාවි. Birds will eat. එහෙනම් දැන් ඔයා දන්නවා ඊටම සරල වාක්‍යයක් කතරු පදයේ සමග ක්‍රියාපදයක් යොදා ගන්නා ආකාරය වර්තමාන අතීත සහ අනාගත කාලවලින්.
ඔයා අනිවාර්යයෙන්ම හැකිතාක් දුරට මේ වාගේ වාක්‍ය නිර්මාණය කරමින් මේ පාඩම මතක තියාගන්න ඕනේ. වාක්‍ය නිර්මාණය කරලා පමණක් මදි මේක හොඳින් මතක තියාගන්න ඕනේ. ඔයා වාක්‍ය නිර්මාණ කරන සංඛ්‍යාව වැඩි වෙන තරමට ඔයාට දැනුම වැඩි වෙනවා. එතනින් සීමා වෙන්න හොඳ නැහැ. ඔයා මේ ඉගෙන ගන්න සියල්ල හොඳින් මතක තියාගෙන පුරුදු පුහුණු වීම කරන්න ඕනේ. ඔයාට පුරුදු පුහුණු වීම කරන්න වෙන කෙනෙක් නැත්නම් තනියෙන් ශබ්ද නගා මේක කියවන්න ඕනේ. කණ්ණාඩියක් ඉස්සරහට ගිහිල්ලා තනියෙන් කතා කරන්න. මෙන්න මේ වගේ උපක්‍රම තුලින් ඔයාගේ ඉංග්‍රීසි කතන හැකියාව අනිවාර්යයෙන්ම දියුණු කරගන්න පුළුවන්. එමනම් ඉක්මනින්ම මම ඊළඟ පාඩම අරගෙන එනවා. ඊට කලින් මේ සියල්ල හොඳට මතක තියාගෙන කියපු විදිහට වැඩ කරන්න ඔයාට අනිවාර්යයෙන්ම ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් කෙනෙක් බවට පත් වෙනවා. යලිත් ඉක්මනින්ම හමු වීමේ බලාපොරොත්තුවෙන් මා ඔබෙන් සමු ගන්නවා. ආයුබෝවන්.